පේපර් එක අතර ලැබිලා ප්‍රශ්න පත්‍රයට උත්තර ලියනකොට සැලකිලිමත් වෙන්න ඕන කාරණා මොනවද? මෙන්න මේ ප්‍රශ්නය අපේ YouTube channel එකට ඇවිල්ලා තිබ්බ ප්‍රශ්නයක් එක්තරා ශිෂ්‍යයෙක්ගේ මේ එපිසෝඩ්ස් බලන. ඒ නිසා මේක සම්බන්ධ විශේෂයෙන් කතා කරන්න ඕනේ කියලා මම හිතුවා. පේපරේ අතර ලැබිලා ඒකට උත්තර ලියනකොට සැලකිලිමත් යුතු කාරණා මොනවද? නැවත කිව්වේ ඒකයි. හොඳට ඔලුවට ගන්න. එතකොට දැන් හිතන්න ඉමේජින් කරන්න ඔයා එක්සෑම් එකට ගිහිල්ලා ඉවරයි. විභාග ශාලාවේ ඉන්නේ පේපරේ බෙදාගෙන යනවා. එතනට ඇවිල්ලා ඉන්ස්ට්‍රක්ටර් දැන් බෙදාගෙන යනකොට ඔයාට පොඩක් ප්‍රෙෂර් එකක් දැනෙනවා, ස්ට්‍රෙස් එකක් එනවා, ආතතියක් එනවා. දැන් ඔයා මේ වගේ මොහොතකදී ඔලුවට ගන්න ඕන වැදගත්ම දේ මොකද්ද? මේ එක්සෑම් එක හරියට කරගන්න නම් වැඩේ ගොඩ දා ගන්න නම් ඒ කියන්නේ ප්‍රශ්න පත්‍රය අතර ලැබෙන්න නියමිතයි. මේ මොහොතේදී පිළිතුරු ලියන්න කලින් සැලකිලිමත් වෙන්න ඕන කාරණා සරලම කාරණා ටික මොනවද? මේක ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. හැබැයි එක දවසින් මට මේක කතා කරලා ඉවර කරගන්න පුළුවන් කමක් ලැබෙන එකක් නෑ. මොකද මේක එක්තරා විදිහක සංකල්පයක්. හරි. ප්‍රශ්නවලට පිළිතුරු ලියනකොට පේපර් එකට උත්තර ලියනකොට සැලකිලිමත් යුතු කාරණා කීපයක් කියන කරුණු 7ක් තියෙනවා. මේ කරුණු 7 අපි එපිසෝඩ්ස් කීපයක් ඇතුලේ සාකච්ඡා කරමු. අද අපි බලමු මොනවද මේ කරුණු 7 වෙන්නේ සහ මේ සංකල්පය මොකක්ද කියලා. ප්‍රශ්න පත්‍රයක් අතර ලැබුණාට පස්සේ ඒකට නිවැරදිව උත්තර ලියන්නේ සැලකිලිමත් යුතු කාරණා වලට අපි සංකල්පයක් විදියට කියනවා ඉම්ප්‍රෙස් කියලා. ඉම්ප්‍රෙස් කියන්නේ එක්තරා විභාගය සඳහාම ලෑස්ති කරපු concept එකකට. නැත්තම් strategy එකක්, උපක්‍රමයකට. මේ ඉම්ප්‍රෙස් කියන වචනේ ඔබ අහලා දෙන වචනයක්. ඉම්ප්‍රෙස් කරනවා කියන්නේ අපි තව කෙනෙක් තෘප්තිමත් කරනවා කියන අදහස. එතකොට ඒ අදහසත් එක්ක තමයි මේ සංකල්පය ගොඩනැගිලා තියෙන්නේ. මේ ඉම්ප්‍රෙස් කියන වචනේ හැම කුරකටම මේ සංකල්ප ඇතුළේ තේරුමක් දීලා තියෙනවා. right? ඉම්ප්‍රෙස් කියන වචනේ හැදෙන්නේ I M P R E S S කියන අකුරු ටිකෙන්නේ. ඒකෙන් තමයි ඉම්ප්‍රෙස් කියන වචනේ හැදලා තියෙන්නේ. එතකොට මේ හැම අකුරකටම තේරුමක් දීලා දෙනවා මේ සංකල්පය ඇතුළේ. මුලින්ම කිව්වොත් එහෙම I අකුරෙන් කියන්නේ instructions කියන එක. උපදෙස් කියන එක. M අකුරෙන් කියන්නේ manage time කියන එක. කාලය කළමනාකරණය කරන්න කියන එක. ඒක ගැනත් අපි සාකච්ඡා කරමු. P අකුරෙන් කියන්නේ presentation කියන එක. ඉදිරිපත් කිරීම කියන කාරණා. R අකුරෙන් කියන්නේ relevance නැත්නම් යෝග්‍යතාවය කියන එක. ඒක ගැනත් අපි සාකච්ඡා කරමු. E අකුරෙන් කියන්නේ easy marks කියන එක. ලේසියෙන් ගන්න පුළුවන් ලකුණු කියන එක. ඒක ගැනත් සාකච්ඡා කරමු. S අකුරෙන් පළවෙනි S අකුරෙන් කියනවා survival කියන එක. පැවැත්ම කියන සාධකය. ඒක ගැනත් කතා කරනවා. අන්තිම S අකුරෙන් දෙවෙනි S අකුරෙන් කියනවා success කියන එක. සාර්ථකත්වය කියන එක. දැන් මේ ටික කොලයක් කරන් ලියාගත්තත් කමක් නැහැ. I අකුරෙන් කියනවා උපදෙස් කියන එක. M අකුරෙන් කියනවා manage time කියන එක. P අකුරෙන් කියනවා presentation කියන එක. R අකුරෙන් කියනවා relevance කියන එක. E අකුරෙන් කියනවා easy marks කියන එක. S අකුරෙන් කියනවා පළවෙනි S අකුරෙන් කියනවා survival කියන එක. අන්තිම S අකුරෙන් දෙවෙනි S අකුරෙන් කියනවා success කියන එක. මේ සංකල්පය කොලයක ලියාගෙන අද අපි වැඩේට බහිමු. කොහොමද පේපර් එකක් හම්බුනාට පස්සේ සැලකිලිමත් යුතු කාරණා ගැන ඔලුවට ගන්න එක සම්බන්ධව දැනුවත් වෙන්න සහ මේක හරියට ගොඩ දාගන්න මේ සංකල්පය පාවිච්චි කරන්න කොහොමද කියන කාරණාව සම්බන්ධව දැනගන්න. දැන් ඉම්ප්‍රෙස් කියන වචනේ පළවෙනි අකුර මම කියව instructions. I අකුර කියන එක තමයි වැදගත් වෙන්නේ. I අකුරේදී ඔබට කියන වැදගත්ම දේ තමයි පේපර් එක ලැබුණාට පස්සේ සරලව කිව්වොත් එහෙම ඔයාට ඉන්ස්ට්‍රක්ෂන් කීපයක් හම්බ වෙනවා. හොඳට මතක තියාගන්න ඔය එක්සෑම් එක ලියනකොට ගොඩක් වෙලාවට ඔයාට ඉන්ස්ට්‍රක්ෂන්ස් තියෙන පේපර් එක ඇතුලේ. ඒ කියන්නේ පේපර් එක අතර හම්බුණාට පස්සේ ඒක උඩම ගහලා තියෙනවා පේපර් එක ලියන්න ඕන විදිහ. සමහර ළමයි ඉන්නවා MCQ එක හම්බුණාට පස්සේ ඒකේ ඉරන්දින්න කියලා තියෙනකොට ගිහිල්ලා කතිරයක් ගහලා එන ළමයි. හරි. සමහර ළමයි මට හම්බෙලා තියෙනවා පෑනින් ලකුණු කරන්න කියලා කිව්වට පස්සේ පැන්සලෙන් ලකුණු කරලා එන ළමයි. ඉන්ස්ට්‍රක්ෂන් එක කියවලා. බහුවර්ණ ප්‍රශ්න පත්‍රයට උත්තර ලියනකොට මට හම්බෙලා තියෙනවා සමහර ළමයි ප්‍රශ්න 6කට පමණක් පිළිතුරු ලියන්න කියලා කිව්වට පස්සේ කාලය කාදමලා ප්‍රශ්න 8කටම ලියලා එනවා. සමහර ළමයි ඉන්නවා 6ක් ලියන්න කියලා තියලා තියෙද්දිත් ඒක කියවන්න නැතුව 2කට ලියලා එනවා. ඉතාම ලොකු ගැටලුවක් ඉන්ස්ට්‍රක්ෂන්ස් කියවන්න නැති එක. මොකද ඉන්ස්ට්‍රක්ෂන්ස් වල තමයි මේ භාගය ලියන්න ඕන විදිය තියෙන්නේ. සමහර වෙලාවට නම ලියන්න අපිට නැහැ එක්සෑම් එකේදී අපිට ලියන්න දෙන විභාග අංකය. විභාග අංකය ලියන්න ඕන තැන නම ලියන ළමයි ඉන්නවා. සම්පූර්ණ ප්‍රතිඵලය මහිමි වෙලා. කොච්චර හොඳට පාඩම් කරලා යන ළමයි වුණත් එහෙම කරන වෙලාවල් තියෙනවා. අත්දැකීමෙන් කියන්නේ. ඒතකොට අපි තේරුම් ගන්න ඕනේ ඇත්ත
ඇත්තටම ඉන්ස්ට්‍රක්ෂන් එකක් දීලා තියෙන්නේ ඒවා කියලා තියෙන එක පිළිපදින්. අපික පිළිපදින් නැතුව කරා කියලා අපිට කිසිම රිසල්ට් එකක් ගේන් කරන්න බෑ මේක ඇතුලේ. ඉන්ස්ට්‍රක්ෂන් එකක් දීලා තියෙනවා නම් කරුණාකරලා ඒක ෆලෝ අප් කරන්න. මුලින්ම පේපරේ හොඳට කියවන්න. ලියන එක නෙවෙයි. අතර හම්බුන ගමන් ආමන් දන්න ප්‍රශ්නයක් උත්තරේ ගහුවා. ආමන් දන්න උත්තරයක්. ටක් ගාලා ලිව්වා කියන එක නෙවෙයි වෙන්න ඕනේ. මුලින්ම ඉන්ස්ට්‍රක්ෂන්ස් කියවන්න. කියවලා ඒක පෑනෙන්ද කරන්න කියලා තියෙන්නේ, පැන්සලෙන්ද කරන්න කියලා තියෙන්නේ, විභාගාංගේ කොතනද ලියන්න කියලා තියෙන්නේ. ඒ වගේම ඉංග්‍රීසියෙන්ද සිංහලෙන්ද ලියන්න කියලා තියෙන්නේ. මොන ප්‍රශ්නද කරන්න කියලා තියෙන්නේ, කීයකට ලියන්න ඕනේ කියලා තියෙනවද කියන එක හරියට ඔළුවට ගන්න. ඉන්ස්ට්‍රක්ෂන්ස් පිළිපැද්දොත් විතරයි කොච්චර පාඩම් කරන් ගියත් ඒක හරියට ප්‍රතිඵලදායක විදිහට පාවිච්චි කරන්න පුළුවන් වෙයි. තව ඉන්ස්ට්‍රක්ෂන් කියන කාරණාදී ඉන්ස්ට්‍රක්ෂන් පේපරේම සමහරලාට නැහැ. ඉන්න එතන ඉන්ස්ට්‍රක්ට් ඇවිල්ලාගෙන මෙහෙම කරන්න. එහා පැත්ත බලන්න බෑ, වටපිට බලන්න බෑ, උළු ගණන් කරන්න බෑ, යාළුවට සද්ද දාන්න බෑ, තට්ටු කරන්න බෑ, කොළ බලන්න බෑ, ප්‍රස්ථාර කොළ දෙන්නම් අයින් කරන්න. ඔය වගේ විවිධ ඉන්ස්ට්‍රක්ෂන්ස් දෙන්න. ඒවත් පිළිපදින්න. සමහර ඉන්ස්ට්‍රක්ෂන් එන්නේ කොලේක ලියන ලිඛිතව නෙවෙයි. ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් දාලා දෙන්නේ වාචිකවත් ඔයාලට ඉන්ස්ට්‍රක්ෂන්ස් දෙන්න ඕන නිසා. ඒවට ටික කරුණා කරලා පිළිපදින්න. right? දැන් මං කිව්වා පේපර් ඉන්ස්ට්‍රක්ෂන්ස් එනවා, වාචිකවට ඉෂුව කරන ඉන්ස්ට්‍රක්ෂන්ස් තියෙනවා. ඊට අමතරව පැහැදිලිවම එක්සෑම් එක ලියාගෙන යද්දී මට මතක් වෙන ඔයාට තාපු ඉන්ස්ට්‍රක්ෂන්ස් තියෙන්න පුළුවන්. මම මෙන්න මේ ටයිම් එකේ මේ වැඩේ කරගන්න ඕනේ, මෙන්න මෙච්චර ප්‍රශ්න ප්‍රමාණයකට උත්තර ලියන්න ඕනේ කියලා මං කලින් හිතුවා. ඒක මම මට දාගත්ත ඉන්ස්ට්‍රක්ෂන් එක. සමහර විට කෙනෙක්ට පේපර් එක ලියාගෙන යන ගමන් හිතනවා මම මෙන්න මේ විදිහට පාඩම් කරා, මම හිතුවේ මෙන්න මේ ප්‍රශ්න වලට විතරක් උත්තර ලියනවා, අරවට ෆෝකස් කරන්නේ නැතුව. ඒක ඔයාට දාගත්ත ඉන්ස්ට්‍රක්ෂන් එක. ඔයාට දාගත්ත ඉන්ස්ට්‍රක්ෂන්ස් තියෙනවා නම් දාගෙන හරි, ඔයාගේ ගුරුවරයෙක් කියලා හරි, ඔයාගේ ගෙදර මිනිස්සු කියලා හරි වැදගත් ඉන්ස්ට්‍රක්ෂන්ස් තියෙනවා නම් ඒවත් ෆලෝ අප් කරන්න. මොකද උපදේශ ක්‍රියාත්මක කිරීමකින් තොරව එක්සෑම් එකක් වගේ දෙයක් අපිට කොට දාගන්න බෑ. තනි කරම උපදේශ ක්‍රියාත්මක භාවයකින් යන්න ඕන වැඩක් තමයි මේ එක්සෑම් එක කියලා කියන්නේ. නිසා කරුණාකරලා පේපර් එක හම්බුනාට පස්සේ හොඳින් කියවන්න, ස්ට්‍රක්චර්ඩ් ඉන්ස්ට්‍රක්ෂන්ස් පිළිපදින්න, තමන් දාගත්ත ඉන්ස්ට්‍රක්ෂන්ස් තියෙනවා නම් ඒවත් ඒ මොහොතේ ක්‍රියාත්මක කරන්න දක්ෂයෙක් බවට පත් වෙන්න. දෙවෙනි එක M අකුරෙන් manage your time කියන එක. manage time කියන එක කාලය කළමනාකරණය කරන්න. කාලය කළමනාකරණය කරනකොට මතක තියාගන්න ඕනේ මම කලිනුත් කියලා තියෙනවා. ඔයාට ටයිම් එක මෙහෙම අල්ලලා නතර කරන්න බෑ. මෙහෙම අල්ලලා ගැටයක් දාන්න බෑ. ටයිම් එක යනවා. මේ මොහොතේ මම මේ කතා කරන මොහොතේ මම තව තප්පරයක්, තව මිනිත්තුවක්, තව පැයක් වයසට යනවා. කාලේ නවත්තන්න බෑ. මට පුළුවන් ටයිම් එකට අභියෝග කරන්න වැඩ ටික වෙනස් කරගන්න මගේ. වැඩ ටික කළමනාකරණය කරගන්න. right. මට අද දවසේ ෂෙඩියුල් එක කාලය කාදමපු ෂෙඩියුල් එකක් බවට පත් වෙන්නේ මම ඕන නැති දේවල් මේ ෂෙඩියුල් එක ඇතුළට පටවගෙන කරන්න ගියොත්. හැබැයි මම අද දවසේ මගේ ෂෙඩියුල් එක ඇතුළට අත්‍යවශ්‍යම දේවල් ටික දාලා ඒක ෆලෝ අප් කරොත් එහෙම මට කිසිසේත්ම හානියක් නොවි මගේ වැඩේ ගොඩ දා ගන්න පුළුවන්. ඒ මොකද මම වැඩ ටික කළමනාකරණය කරලා තියෙන්නේ. එතකොට මම ඉබේම කාලය කළමනාකරණය කරනවා. දැන් ඕක එක්සෑම් එකට පාවිච්චි කරන්න. එක්සෑම් එකට දෙන්නේ පැය දෙකයි. අපි හිතමු නිකමට. මේ පැය දෙක ඇතුලේ මම මොනවද කරන්න ඕනේ? සමහර ළමයි පැය දෙක හම්බුණාට පස්සේ පැයක් වහලේ උළු ගණන් කරනවා. පැයක් යාළුවට තට්ටු දානවා. පැයක් කල්පනා කරගෙන මනෝපාරක් ගහනවා. අන්තිම පැයේ පේපර් ලියන්න උත්සාහ කරනවා, ලියා ගන්න බෑ. සමහර ළමයි ඉන්නවා පැය 3 පේපර් එක පැය එකමාරක් කාලා අන්තිම පැය එකමාර ලියන්න try කරනවා. කවදාවත් මේ වැඩේ කරන්න බෑ. අපි එක්සෑම් එකටත් ඕක කරන්නේ නේ. ගොඩක් දරුවෝ ඉන්නවා මම දන්න. අවුරුදු දෙකමාරක් ඒ රිසල්ට් දීලා තියෙනකොට දෙකමාරෙන් එකමාරක්ම නිකන් ඔහේ නිකරුණේ කාලය කාදමලා අන්තිම අවුරුද්දේ තද වෙලා වැඩ කරන්න හදනවා. අන්තිම මොහොතේ ප්‍රෙෂර් වෙන්න එපා. පැය දෙකක් තියෙන්නේ. පැය දෙකක් ප්‍රමාණවත් නිසා. පැය දෙකමාරක් තියෙන එකට අනිවාර්යෙන් පැය දෙකමාරක් යන නිසා ඒක කරුණාකරලා පාවිච්චි කරන්න. manage your time. right. පළවෙනිම සාධකේ. අනිත් එක තමයි සමහර විට ඔය එක්සෑම් එකට යනකොට හැම දෙයක්ම දන්නේ නැහැ. මම කලින්ත් මේක කියලා තියෙනවා. හැම දෙයක්ම දන්නේ මට උත්තර ලියන්න පුළුවන් පාඩම් 4කින් වගේ. එහෙනම් වාගේ කාලය වන් නොදන්න දේවල් වලට මුලින් වැය කර කාදමන්න එපා. දන්න ප්‍රශ්න 4ක් තියෙනවනේ. දන්න පාඩම් 4ක් තියෙනවනේ. ඒ පාඩම් 4ට මුලින් උත්තර ලියන්න. උත්තර ලියලා වගේ ටයිම් එක මැනේජ් කරගන්න. එහෙම වුණොත් එහෙම ඔයාලට තේරෙන්න පටන් ගන්නවා. ඊළඟ ස්ටෙප් එකේදී පැහැදිලිවම ඔයාලට කාලය සෑහෙන දුරට ඉතිරි වෙලා තියෙනවා. දන්න ටික කාල සීමාව පාවිච්චි කරලා ලියලා ඔය එක්සෑම් එක ගොඩ දාගෙන තියෙනවා. මැනේජ් ටයිම් කියලා කියන්නේ කාලය අල්ලලා නවත්තන්න කියන එක නෙවෙයි. ඔයගේ වැඩ කටයුතු ටිකේ පේපර් එක ලැබුණු මොහොතේ ඉඳන් නිසියාකාරව කළමනාකරණය කියලා දන්න දේවල් වලට මුලින් උත්තර ලියලා ඔයගේ ටයිම් එක හදා ගන්නවා කියන එක. මේක ගැන නැවත අලුතින් හිතන්න.
අද අපි කාරණා දෙකක් කතා කරා. මේ සංකල්පයට කියන්නේ ඉම්ප්‍රෙස් කියලා. ඉම්ප්‍රෙස් කියන සංකල්පය ඇතුළේ අපි කතා කරපු කාරණා දෙක තමයි පළවෙනිම එක ඔයාගේ ඉන්ස්ට්‍රක්ෂන්ස් පිළිපදින්න, උපදෙස් පිළිපදින්න කියන එක. දෙවෙනි එක පැහැදිලිවම කාලය කළමනාකරණය කරන්න කියන එක. දැන් මම කිව්වා වගේ ඉම්ප්‍රෙස් කියන සංකල්පය ඇතුළේ තව පහක් අපිට කතා කරන්න ඉතුරු වෙලා තියෙනවා. හරි. I අකුර කතා කරා. M අකුර කතා කරා. හැබැයි P R E සහ S කියන අකුර ටික තවදුරටත් කතා කරන්න ඉතුරු වෙලා තියෙනවා. ඒ සංකල්ප වලින් මම නැවත මතක් කරන්නම් අවසානයේදී අපිට කතා කරන්න තියෙන්නේ P අකුරෙන් presentation කියන එක, R අකුරෙන් relevance කියන එක, ඒ වගේම E අකුරෙන් easy marks කියන එක සහ S අකුරෙන් survival පැවැත්ම කියන එක සහ අවසාන S අකුරෙන් success නැත්නම් සාර්ථකත්වය කියන එක. ඊළඟ එපිසෝඩ් එකෙන් අපි ඒ සම්බන්ධවත් සම්පූර්ණයෙන්ම සාකච්ඡා කරමු. අපි බලමු ඉම්ප්‍රෙස් සංකල්පය කොහොමද පේපර් එක ලැබුණාට පස්සේ ඒ වැඩේ හරියට ගොඩ දාගන්න පාවිච්චි කරන්න කියලා. එතකන් මේ සංකල්ප දෙක ඇප්ලයි කරන්න ඕනේ කියන එක ඔළුවේ තියාගන්න, කොලේක ලියාගන්න සහ ඔයාව මේකට එන්නත් කරන්න සහ මේකට ඔයාව මූ කරන්න පටන් ගන්න.